බුදුරජාණන් වහන්සේ සම්බුදු බවට පත් වෙලා දහම් දෙසද්දී ඉස්සල්ලාම බුදුරජාණන් වහන්සේගෙන් විසාකා බණ අහලා තියෙන්නේ අවුරුදු 7ේදී. ඒතකොට විසාකාට ඔන්න ටික ටික විසාකා වැඩෙනවා අවුරුද්දෙන් 16යි. මිගාල සිටුතුමාගේ පුතාට කුමාරිකාවක් හොයද්දී විසාකා ඉන්න නගරෙටත් ගියා. ඒ බ්‍රාහ්මණවරු පංච කල්යාණෙන් සුසැඳි කුමාරිකාවක් හොයනවා. කුමක්ද පින්වත්නි පංච කල්යාණ කියන්නේ? කේස කල්යාණය. කේස කල්යාණේ කොණ්ඩේ දිගට පහළට කඩාගෙන වැටිලා පොළොවේ ඉඳලා අඟල් 3-4කින් අර මුහුදු රැල්ල වගේ අර කෙස් වල අග නැවෙනවා මෙහෙම. ඊළඟට තියෙනවා දන්ත කල්යාණේ. දන්ත කල්යාණ කියන්නේ දත් ටික ගානට තියෙන සුදු පාටට. ඊළඟට මාංශ කල්යාණේ ගොඩාක් මහතත් නැහැ, ගොඩාක් කෙට්ටුත් නැහැ. ශරීරයේ ඇට සැකිල්ල පේන්නේ නැහැ. ඊළඟ වයක් කල්යාණය කියලා කියන්නේ අවුරුදු 100ක් ගියත් අවුරුදු 16ක 20ක වගේ හැමේ පැහැපත් බව තියෙනවා. රෙලි වැටෙන්නේ නැහැ හැම. චවි කල්යාණය කියලා කියන්නේ එක ලපයක්වත් නැති හැමක්. සම ගොඩාක් සිනිදුයි එක ලපයක්වත් එක බිබිලක්වත් නැහැ හැමේ. පැහැපත්. ඉතින් මේ බමුණෝ හෙව්ව හිටියේ නෑ. දවසක් වැස්සකට මේ විශාල ශාලාවකට ගොඩ වෙලා ඉඳින් විසාකා කුමාරිකාව 500ක් එක්ක උයනට ගිහිල්ලා වැස්ස වෙලාවේ අර කෙල්ලු 500 දුවගෙන ආවා ශාලාවට. විසාකා හිමීට ආවා. අර බමුණෝ දැක්කා පංච කල්යාණෙන් 4ක් දන්ත කල්යාණි දැක්කේ නෑ. ඒක මුල් කරගෙන අර බමුණෝ කිව්වා විසාකාට කුමරි නුඹ අනාගතේ විවාහ වුණොත් ස්වාමියා වතුර නැතුව මැරෙනවා කිව්වා. ඊට පස්සේ විසාකා ඇහුවා ඇයි ඒ කියලා. ඔන්න දන්ත කල්යාණි පෙනුණා. කිව්වා ඔය මේ මහ වැස්සේ හිමීට එනවා. ස්වාමියා කෑම කනකොට බත් ගුලියක් උගුරේ හිර වුණොත් ඔබ වතුර ගේන්න එහෙම ගියොත් වතුර ටික අරන් හිමීට එනකොට මිනිහා මැරිලා. ඊට පස්සේ විසාකා කිව්වා මේ බ්‍රාහ්මණවරුනි මේ ওই විදිහට කියන්න එපා කිව්වා. දුවන්ට හොඳ නැති 4 දෙනෙක් ඉන්නවා. සර්වාභරණෙන් සැරසිලා ඉන්න මහරජුරු දුවන්න හොඳ නැහැ. කැතයි. මංගල හස්ති රාජයා දුවන්න හොඳ නැහැ. ඔහු ඇත් ගමනින් යන්න ඕන. ශ්‍රමණයන් වහන්සේ දුවන්න හොඳ නැහැ. ස්ත්‍රිය දුවන්න හොඳ නැහැ කිව්වා. ස්ත්‍රිය දුවනකොට මිනිස්සු කියනවා කිව්වා මේ කෙල්ල කොල්ලෙක් වගේ කියලා. කෙල්ල කොල්ලෙක් වගේ කියන වචනේ ස්ත්‍රියට නින්දාවක් කිව්වා. ස්ත්‍රියක් විය යුතුයි කිව්වා. තව කාරණාවක් තියෙනවා කිව්වා. කෙල්ලෙක් දුවනකොට පය පැකිල්ල වැටුනොත් එහෙම අතපයක් ඇඹරුණොත් එහෙම කොර කෙල්ලෙක් අතපය කැඩිච්ච කෙල්ලෙක් කියන නින්දාව දෙමව්පියන් හොඳ නැහැ කිව්වා. අපි ගෙවල් වල ඉන්න කෙල්ලෝ කිව්වා සාමාන්‍යයෙන් කෙල්ලන්ට විකුණන්න තියෙන භාජනයක් කියන උපමාව හොඳයි කිව්වා. විකුණන්න තියෙන භාජනයක සීරීමක් හරි ඇති වුණොත් එහෙම ඒ භාජනේ වටිනාකම අඩු වෙනවා කිව්වා. ඒ නිසා විකුණන්න තියෙන භාජනේ පුංචි සීරීමාවක්වත් නැතුව හොඳටම තියාගන්නවා කිව්වා වෙලෙන්දා. අපේ අම්මලා පුංචි කාලේ ඉඳලා අපි මල් වගේ හදලා අපේ ඇඟේවත් සීරීමක් එනවට අපි කැමති නැහැ කිව්වා. කොහොමද විසාකා? ඉතින් ඔය අහලා බමුණෝ පුදුම විදිහට පැහැදීමටපත් වෙලා මිගාන සිටුතුමාගේ පුතාට විවාහ කළා දෙනවා. විසාකාගේ තාත්තා ධනංජය සිටුතුමා විසාකාට උපදෙස් 10ක් දෙනවා. යන දවසේ දෝනි ගියාට කමක් නැහැ. ගින්දර හිම පිටට දෙන්න එපා කිව්වා.
දැන් එහා පැත්තේ ඉන්නවා මිගාර සිටුතුමාට ඇහුණා ඒක. ඉතින් මිගාර සිටුතුමා කල්පනා කරුවා මේ සිටුතුමා මහ කුණෙක් නේ කියලා. එනකෝ ගින්දර ඩිංගිත්තක්වත් දෙන්නේ නැති තරම්. පොඩ්ඩක් අප්සෙට් වුණා. නමුත් මඟුල තීන්දුවයි. ඊට පස්සේ කෝ පිටින් ගින්දර ගන්න එපා. ඊට පස්සේ දෙන අයට දෙන්න කිව්වා. නොදෙන අයට දෙන්න එපා කිව්වා. දෙන අයටත් නොදෙන අයටත් දෙන්න කිව්වා. හොඳට ඉඳගෙන හිටපන් කිව්වා. ඊළඟට ගිනි පුදපන් කිව්වා. මේ විදිහේ උපදෙස් 10ක් දුන්නා. 10ක් දුන්නට පස්සේ දැන් ඔන්න විසාකාට ඒ වෙනකොට මේල පළඳනාවක්වත් හදලා තිබ්බනේ මඟුලට. ඒක රවුමට දෙන්නේ. දැන් අපි කියමු වටාපතක් වගේ ලස්සන රවුමට තියෙන චේන් එකක් වගේ තියෙන්නේ. ඒක හිස මුදුනට දම්ප ගමන් මෙහෙම පල්ලහැට වැක්කිරෙනවා. හරියටම මේ ගොප්පැටේ දක්වාම ඒ රත්තරන් මාලේ වැක්කිරෙනවා. මේ හිස මුදුනේ මොනරෙක්ගේ හිසක් වගේ කොටසක් ඉතුරු වෙනවා. මේ තනින් තනින් වැක්කිරිච්ච රත්තරන් ආභරණේ මොනරගේ පිල් වගේ තියෙනවා. ඒ මේල පළඳනාව විසාකාට ලැබිලා තියෙන්නේ සංසාරේ ශ්‍රමණයන් වහන්සේලාට හරි ආසාවෙන් අටපිරිකර පූජා කළා. ඊට පස්සේ විසාකාට දෑවැද්දට දෙනවනේ. දෑවැද්දට දීලා රන් දැන් අපි කියමු රන් උරේකින් භාගයක් දෑවැද්දට දීලා මෙහිම පාත් කරනකොට උරේම වැටෙනවා ඒකට. ගවයෝ ලක්ෂයක් දෑවැද්දට දීලා ගවයෝ ලක්ෂයක් දෙනකොට තව ලක්ෂයක් ගාල් කඩාගෙන එනවා. ඒ සිරිතුමාට හිතන විදියට දෙන්න බෑ ඊට වැඩිය වැටෙනවා ඒකට. ඒකට හේතුව තමයි විසාකා සසරේ දන් දෙද්දී ස්වාමීනි මේක රහයි ඇඟට ගොනයි කියලා තමන්ගේ කතාවෙන් ශ්‍රමණයන් වහන්සේලාට එක බත් ඇටයක් හරි වැඩිපුර වළඳවනවා. දන් දෙද්දී වැඩිපුර වැළඳෙව්වා කියලා යමක් ඇද්ද? ඈට ලැබෙද්දී හිතනවට වැඩිය ලැබෙනවා. ඊට පස්සේ ඈ දැන් ගියා. ගෘහයට ගියා. ගිහිල්ලා ඔන්න දැන් විවාහ වෙච්ච දවසේ රෑ පාන්දර 2ට විතර මේ කෙල්ල කාමරෙන් එළියට පැන්නා. පැනලා කොහෙදෝ ගියා. මේක දැක්කේ මිගාර සිටුතුමා. දැන් හරි හිතට හරි නෑ. දැන් හිතේ කහට තියාගෙන ඉන්නවා එකපාරම කියන්නත් බෑ. මිගාර සිටුතුමාට වැඩිය 100 ගුණයක් ධනෙ තියෙනවා ධනංජය සිටුතුමාට විශාකගේ පියාට. ධනෙ හේතු කරගෙන තැති ගැනීමකට ආවා. ඊට පස්සේ පහවදා නිගණ්ඨයන්ට දානයක් විසාකට කිව්වා අපේ රහතුන් ඇවිල්ලා ඉන්නවා. එන්න දානෙ බෙදන්න කියලා විසාකට හරි සන්තෝසයි. ඇයි ඇයි සෝගන් වෙච්ච කෙනෙන්නේ. දුවගෙන ඇවිල්ලා බලනකොට නිගණ්ඨෝ චී නොදකින් මොන් කියලා ගියා. විසාකට හොඳට කට තියෙනවා. නිගණ්ඨයන්ට ගියේ තරහ. මූසලියෙක් මේ ගෙදෙට්ට ගෙනාවා කියලා. ඊට පස්සේ සිටුතුමා කොහොම හරි සේප් එකක් දැම්මා. අනේ නේ මොකද කියන්න බෑ ධනවත් නේ විසාකා. දැන් සිටුතුමාට මොකද කියන්න බෑ. නමුත් හිත සවුත් වුණා. ඊට පස්සේ එදා දවල් සිටුතුමා කෑම කනවා. දියනමු සුකිරිබත්. විසාකා පවන් සලසලා ඉන්නවා. පහවදා එදා නෙවෙයි පහවදා උදේ වරුවේ ශ්‍රමණයන් වහන්සේ නම පින්ඩ පාතේ වැඩියා. සවැත් නුවරනේ පින්ඩ පාතේ වැඩියා. සිටුතුමා නොදැක්කා වගේ මේ කිරිබත් කෑවන්නේ. පවන් සලසලා ඉන්න විසාකා එකපාරම ස්වාමීන් වහන්සේ දිහාට හැරිලා කිව්වා ස්වාමීනි ඔබ වහන්සේ වඩින්න අපේ මාමණ්ඩි පුරාණේ වළඳනවා කිව්වා. පුරාණේ කියන්නේ පරණ වෙච්ච දේ කියන එක වගේ එකක්. තරහ ගියා. මිගාර සිටුතුමා බත් පිඟානේ පොලේ ගැහුවා.
කෑ ගහලා කිව්වා මේ කිව්ව ඇල්ලලා එළියට දාපන් කියලා. වටේට හිටපු ඔක්කොම සේවකයෝ විසාකත් එක්ක ආපු අය. එක්කෙනෙක්වත් නැහැ අල්ලන්නේ විසාකා. ඊට පස්සේ කෑ ගහලා ඵල යන්න කිව්වා. ඊට පස්සේ කිව්වා පොඩ්ඩක් ඉන්න කිව්වා තරහ ගන්න එපා. ඔබ කියන විදියට මෙහෙට එන්නත් ඔබ කියන විදියට මෙහින් යන්නත් අම්මා අප්පා නැති අසරණ ගෑණියෙක් නෙමෙයි මං කිව්වා.